සීතල කාලේ උදා වෙනවත් එක්කම ඇති වෙන ලොකුම ප්‍රශ්නයක් තමයි ඔයාලගින් ඉවස්සල මෙන්න මේ වගේ කළු පුස් බැඳෙන එක, කළු දිලිර පැල්ලම් පැදෙන එක. සාමාන්‍යයෙන් හැදෙන මේ සාමාන්‍යයෙන් නිවෙස්වල බිත්ති වල ඊට පස්සේ නැත්නම් බාත්රූම් වල වගේ තැන්වල ගොඩක් මේ සීතල කාලේ ඇති වෙනවා. අපි අද කතා කරන්නේ මේ වෙත් වෙන්න හේතුව මේව නැති කරගන්නේ කොහොමද? මේ යවන්නේ කොහොමද? මේ ඇතිවීම වළක්වන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඊට කලින් වලට මතක් කරනවා අපේ klifeshort channel එක තාම subscribe කරේ නැත්නම් අපේ channel එක subscribe කරලා අපිට support එකක් දෙන්න. ඒ වගේම bell icon එක click කරලා තියන්න. වීඩියෝ එක හොඳ නම් comment එක like එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. අමතරව කියන්න අපි මේනකොට වීඩියෝ විශාල ප්‍රමාණයක් අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයාලට මේ වීඩියෝ එක බලලා ලොකු දැනුමක් ලබා ගන්න පුළුවන්. නොදන්න දෙයක්. මේ වගේ වීඩියෝ බලන්න හැමදාම අපිත් එකතු වෙන්න. channel එක subscribe කරේ නැත්නම් channel එක subscribe කරලා අපිට සප්පයක් දෙන්න. හරි, අපි යමු වීඩියෝ එකට. මේ වගේ පැල්ලම් ඇති වෙන්නේ ඇයි කියලා තමයි කතා කරන්නේ. මේ සීතල කාලේ එනකොට ඔයාලගේ ඉමේජ්වල ගිවල් ඇතුළත බිත්තිවල මේ වගේ හැදෙන එක සාමාන්‍ය දෙයක්. මොකද ඇතුලේ තියෙන ජල වාෂ්ප ප්‍රමාණය වැඩි නිසා තමයි මේ වගේ පැල්ලම් ඇති වෙන්නේ. ඇත්තටම වළක්වන්න පුළුවන් මේ සාමාන්‍යයෙන් අපේ ගෙවල් ඇතුලේ ජල වාෂ්ප ප්‍රමාණය වැඩි නිසා තමයි මේ වගේ දිලිර හේතුවෙන් මේ වගේ කළු පුස් මේ වගේ පැල්ලම් ඇති වෙන්නේ. මේකට අපිට පුළුවන් ජේසොප් ගිය පාවිච්චි කරන්න. සාමාන්‍යයෙන් ඔයාලට ජේසොප් ගිය කියලා කූපන් එකේ සර්ච් කරාමත් මේ මැෂින් එක ගන්න පුළුවන්. නැත්තම් ඩිහියුමිඩිෆයර් කියලා සර්ච් කරත් ඔයාලට මේකම ගන්න පුළුවන්. මේකම තමයි මේ ජේසොප් ගිය කියන්නේ. මේකෙන් කරන්න ඔයාලගේ නිවසේ ඇතුළත තියෙන ජල වාෂ්ප ප්‍රමාණය මේ මැෂින් එකට ඇදලා ගන්නවා. ඇදලා අරගෙන අනවශ්‍ය ජල ප්‍රමාණය ඔයාට දවසකට සාමාන්‍යයෙන් ලීටර් 7-8ක්ම එකතු කරගන්න පුළුවන් එක දවසට. මේ මැෂින් එක දාලා බලන්න. ඇත්තටම සීතල පාරට මේක ගොඩක් වැදගත් වෙන. ඇතුළත රස්නය පාලනය කරන මේ ඇතුළේ තියෙන අනවශ්‍ය ජල වාෂ්ප ප්‍රමාණය ඇදලා අරගෙන ටැංකියට දාගෙන අපි ඊට පස්සේ ඒක ඉවත් කරගන්න තියෙන්නේ. මේකේ ටිකක් මිල ගණන් මේ මැෂින් එකක් සාමාන්‍යයෙන් මේ පොඩි මේකක් කරනවා මාන් 6යි කලම් 5ක්. තනි කාමරයකට වගේ නම් මේක ඇති තනි පොඩි කාමරයකට වගේ one room එකකට. අනිත් ඒවාට නම් මෙන්න ඔය ලීටර් 10-12ක්වත් ගෙදර සාමාන්‍යයෙන් කාමර දෙයක් වගේ තියෙනවා නම් මේ වගේ ලීටර් 10-12ක් සයිස් එකක්වත් තියෙනවා. ඒතර මේකක් මාන් 19ක් වගේ වෙනවා. මාන් 20ක් 19 බිකම් කරේ 170. තර මේ වගේ මැෂින් එකක් පාවිච්චි කරාම ඔයාලට මේ පුස් හැදෙන එක වළක්වා ගන්න පුළුවන්. ඒතර ජල වාෂ්ප රැඳෙන්නේ නැති නිසා මේ පුස් හැදෙන එක මේකෙන් වළක්වා ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් මේ පුස් ඇති වුණොත් මේ පුස් හැදෙන එක වළක්වා ගන්න මේ මැෂින් එකෙන් පුළුවන්. පුස් ඇති වුණොත් අපිට පුළුවන් මෙන්න මේ ඩොක්ටර් ක්ලීන් කොම්පාන් චෙගෝජී කියන මෙන්න මේ ස්ප්‍රේ එක භාවිතා කරලා අපිට පුළුවන් මේ පූල් මේ කියන්නේ මේ වගේ තියෙන මේ පුස් යවන්න අපිට පුළුවන්. ඇත්තටම මේක හොඳයි. මේක තියෙන ස්ප්‍රේ කරන්න සෙන්ටිමීටර් 25 අතර ගලක් පියාගෙන මේක ස්ප්‍රේ කරාම මේකෙන් අපිට පුළුවන් මේ වගේ තියෙන අනවශ්‍ය පැල්ලම් ඉවත් කරගන්න. මේක ටයිල් වලට වම්සිං කරාකට කැනකට යල්ඩොගත් යවන්න පුළුවන්. නේද කියලා. ප්‍රෙස් කරලා මේකෙන් මේ පැල්ලම් අපිට යවන්න පුළුවන්.
එතකොට මේ පළවෙනි පාරෙන්ම මේ පැල්ලම් ගියේ නැත්තම් ඔයාලට පුළුවන් මේක දෙපාරක් තුන් පාරක් වගේ පාවිච්චි කරන්න. හරි. එතකොට තව මේක කියන්න තියෙන මේකේ බෝතල් දෙකක් තියෙනවා. මේකේ තියෙනවා මේ කොම්පන්ගේ චෙගෝජේ කියලා එකක් තියෙනවා. අනිත් එක තියෙනවා කොම්පන් පංජිජේ කියලා එකක් තියෙනවා. මොකද්ද මේ දෙක? මේ තැඹිලි පාට බෝතලෙන් තමයි අපි මේ පැල්ලම්, ඒ කියන්නේ මේ පුස් එක යවන්නේ. ඒ කියන්නේ මේ එකපාරක් ස්ප්‍රේ කරලා බලන්න ඕනේ යනවාද කියලා. නැත්තම් දෙපාර තුන් පාරක් ස්ප්‍රේ කරාම අනිවාර්යෙන් පැල්ලම යනවා. පළවෙනි පාරෙන් ගොඩක් දුරට යනවා. ලොකු ගාන එකක් නම් දෙපාර තුන් පාරක් ස්ප්‍රේ කරන්න වෙනවා. ඊට පස්සේ ඒක ස්ප්‍රේ කරලා වේරුණාට පස්සේ තමයි මේ කොළ පාට එක ස්ප්‍රේ කරන්නේ. මේ කොළ පාට එක මේ තැඹිලි පාට එකෙන් කරන්නේ පැල්ලම් යවන එක. ඒතර කොළ පාට එකෙන් කරන්නේ එතන හැදෙන පැල්ලම නැවත හැදීම වළක්වන එක. මේක තොර මේ තැඹිලි පාටකින් කරන්නේ පැල්ලම් යවන එක, කොළ පාටකින් කරන්නේ පැල්ලම් නැවත හැදෙන එක වළක්වන එක. මේ බෝතල් දෙකම ඔයාලා අරගෙන මේකෙන් ඔයාලට පුළුවන් මේ විදියට හැදෙන පැල්ලම් නැති කරගන්න. එතකොට මේ පාවිච්චි කරනකොට මේක සෞඛ්‍ය ආරක්ෂිත කරන පිළිපදින්න මේක ටිකක් සැර කෙමිකල් එකක්. ඒක නිසා සෞඛ්‍ය ආරක්ෂිත කරන පිළිපදින්න වීඩියෝ එකෙන් එච්චර තමයි කියලා දෙන්න තියෙන්නේ. ඔයාලා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරගෙන like එකක් comment එකක් දාගෙන යන්න. තවත් වීඩියෝ එකකින් හම්බෙමු.